ගුවන් සුබ දවසක් අපි ඒකාරෙන් සූදානම් අද දිනේදී කතා කරන්න එල්.එන්. ස්පෝර්ට්ස් සමගින් අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ හිටපු සභාපතිවරයෙක් වගේම උපසභාපතිවරයෙක් ඒ වගේම තමයි මේ ෆුට්බෝල් ෆෙඩරේෂන් එකේ ෆුට්බෝල් සම්මේලනයේ පාපන්දු සම්මේලනයේ නිරතර රාශියක් හෙබවපු චරිතයක් එක්ක ජී රංජිත් මහත්මයා. ඇත්තටම ලංකාවේ පාපන්දුර මොකද වෙලා තියෙන්නේ මේ වෙද්දී? පාපන්දු ඇත්තටම ඉතාමත් අවාසනාවන්ත තත්ත්වයකට පත් කරලා තියෙනවා. ඒ අපේ අපි විසින් අපි පරිචින් පත් කරගත්තු නිලධාරීන් විසින්ම මේ තත්ත්වේ පත් වෙලා තියෙන ගැන ඉතාමත් කනගාටුට කරුණා. ඇත්තටම පළමුවෙන්ම අපි දේශපාලනේ පස්සේවත් දැන් හිටපු සභාපතිතුමා දේශපාලනේ පස්සේ ගියා. අපි කිව්වා දේශපාලනේ පස්සේ යන්න එපයි කියලා. නමුත් ඒ බලාගෙන ගියේ වෙන එයාගේ නිල කාලය ගිය වසරේ තව අවුරුද්දක් කල් දාගෙන ගැසට් නොටිෆිකේෂන් එකකින් එයා කාලයක් ඉඳයි උත්සාහ කරේ. ඉතින් ඒ දේවල් තුලින් තමයි අපිට ස්වාධීනව අපිට අපේ සම්මේලනේ පවත්වාගෙන යන්න පුළුවන්. නමුත් වෙලා තියෙන්නේ ස්වාධීන පත්වන්න බැරි අපි ගිහිල්ලා දේශපාලනේ පිටිපස්සේ ගියාම, අපි ගිහිල්ලා නිලධාරීන්ගේ පස්සේ ගියාම අපිට ස්වාධීනත්වය නැති වෙනවා. ඒ තුලින් වෙන්නේ අපි අපේ බලේ තියාගන්න උත්සාහ කරනවා මොනෑම් ක්‍රමයකින් හරි. නමුත් දියුණුවක් ඇති කරගන්න උත්සාහ කරන්නේ අපේ රට අද පත් වෙලා තියෙන ආකාරය වගේම තමයි මේ ක්‍රීඩාවටත් ඇති වෙලා තියෙන තත්ත්වය. ඔබ ඒකාරෙන් කියන දේශපාලන පත්වීම සහ දේශපාලන බලය, දේශපාලන සහයෝගය ඔබ නම කියන්න බයද? කවුද මේ දේශපාලඥ කවුරු ඇතුළු පිරිස එක්කද මේ සම්බන්ධතාව පවත්වුවේ? නෑ, හිටපු ක්‍රීඩා මාධ්‍යතුමාගෙට පිටිපස්සෙන් එමෙයා ගිහිල්ලා මං හිතන්නේ එතුමා එන්න කිව්වේ නෑ. මෙයා එතුමාගල පිටිපස්සෙන් ගිහිල්ලා ඒ කාර්ය කරගන්න උත්සාහ කරා. හිටපු ක්‍රීඩා අමාත්‍යවරයා විදියට නම් කරන්නේ ගරු නාමල් රාජපක්ෂ අමාත්‍යවරයා තමයි මම හිතන්නේ ඔබතුමා ඔය කියන්නේ. ඔව්, අපිට හිතා ගන්න පුළුවන් කවුද කියලා. ඉතින් මේකත් එක්කම මේ දැන් මේ වෙද්දී හැමෝටම පේනවා දකින්න පුළුවන් කාරණාවක් තමයි මේ ෆුට්බෝල්. ඒ කියන්නේ පාපන්දු සම්මේලනය ලංකාවේ පාපන්දු පරිපාලන සුදු අලියෙක් වෙලා තියෙන්නේ. මේ ගැන මොකද හිතෙන්නේ? පැහැදිලිව අතිවිශාල මුදල් ප්‍රමාණයක් පාපන්දු කරා යනවා. මම සභාපති ඉන්න කාලේ ආවේ ජාත්‍යන්තර පාපන් සම්මේලන 102,000යි, ආසියාන පාපන් සම්මේලන 102,000යි, 105ක මුදලක් තමයි ආවේ. අද මිලියන ගණනාවක් ජාත්‍යන්තර පාපන් සම්මේලනයෙන් ආසියාන පාපන් සම්මේලන මුදල් ලැබෙනවා. ඒවා අනිවාර්ය නිසි කළමනාකරණයක් නැතුව මුදල් අනිවාර්ය වියදම් කිරීම තමයි අපිට තියෙන ප්‍රශ්නේ. මොකද ඒක දුප්පත් ළමයාට ක්‍රීඩකයාට යන්න ඕනේ, ඒ ක්‍රීඩා සමාජයට යන්න ඕනේ, ඒ පාපන්දු ලීගය තුළට යන්න ඕනේ, ඒ ක්‍රීඩා පිට්ටනියට යන්න ඕනේ. ඒක නැතුව අපිට ඉක්මනින් අපිට දවස් දෙක තුනක් නැත්නම් සතියක් දෙකක් අපි කණ්ඩායමක් වුණු කරගෙන අපි ඒ තරගාවලියට සහභාගී වුණායි කියන මතේ නෙමෙයි, අපි තරග දිනන්න ඕනේ. ඒ දිනන මට්ටමට අපේ ඩොමෙස්ටික් ටූර්නමන්ට් විශේෂයෙන් බලන්න පසුගිය කාලේ අපේ තියෙන ඉතිහාසයේම තියෙන ලෝකේ පළවෙනිම ටූර්නමන්ට් එක තමයි FA Cup ටූර්නමන්ට් එක. අද වෙනකන් FA Cup ටූර්නමන්ට් එක නැහැ. අපි සුපර් ලීග් එකේ භාගයක් ගියාවා. ගිය නායකත්වයටද මේ නායකත්වයට භාගයක් ගියාවා. චැම්පියන් ලීග් ගියාවා. නමුත් ඊට එහා ඩිවිෂන් 1, ඩිවිෂන් 2, ඩිවිෂන් 3 නැහැ. විමෙන්ස් ෆුට්බෝල් නැහැ, ෆුට්සල් නැහැ, බීච් ෆුට්බෝල් නැහැ. එතකොට ස්කූල් ෆුට්බෝල් නැහැ. මගේ ඉන්න කාලේ චක්ස් ටූර්නමන්ට් කරා, කාගල්ස් FA Cup කරා, ඩයලොග් චැම්පියන් ලීග් කරා. අද අපෙන් ස්පොන්සර්ස්ලා ඒගොල්ලෝ ඈත් වෙලා, ඒගොල්ලෝ කැමතිත් ඒගොල්ලන් මයිලේජ්යක් ගන්න අපි ජයග්‍රහණය ලබන්න ඕනේ. ඒකට රිදම් එකක් තියෙන්න ඕනේ. පාපන්දු ක්‍රීඩාවෙන් ක්‍රමානුකූලව ක්‍රීඩකව ඈත් වෙලා තියෙනවා. අපි මීගමේ පවා ඒකයි. මොකද තරගාවලි වලට නැහැ. අපි ලීග් එකේ තරගාවලි විතරක් ප්‍රමාණවත් නැහැ. පාපන් සම්මේලනයේ විසින් ඉන්ටර් ලීග් ටූර්නමන්ට්, ජූනියර් ඉන්ටර් ලීග් මම ඉන්නකොට කරා, සීනියර් ඉන්ටර් ලීග් ඉදි කරා. නමුත් ඒවාද නැහැ. ඉතින් අද ඇකඩමි ගැන කතා කරනවා නිකන් පුස්සක් වෙලා. දරුවන් ඇකඩමි ඇති කරන්න ඕනේ. ඔබට එතකොට හිටපු අමාත්‍යවරයාගෙන් සහයෝගයක් ලැබුණ නැද්ද? මොකද ඔබ කියන විදිහට දැන් ඉන්න සභාපතිතුමා, හිටපු සභාපතිතුමා ගියා දැන් අමාත්‍යවරයාගේ පස්සෙන් දේශපාලනයේ තාත ගෑවෙන්න, දේශපාලනයත් එක්ක එකතු වෙන්න. හැබැයි මේ ඔබට සහයෝගයක් ලැබුණ නැද්ද? මම පැහැදිලිව දේශපාලනේ පිටිපස්ස අඹා යන පුද්ගලෙක් නෙමෙයි. මම සභාපති වෙලා ඉන්න කාලෙත් එවකට හිටියේ මේ අමාත්‍යතුමා මහින්දානන්ද අලුත්ගමගේ. මම ඔහුගේ පස්සේ තරන් කියන අවශ්‍ය දෙයට විතරයි උත් එක කතා කරේ. මොකද ක්‍රීඩාවට අපේ ක්‍රීඩා සම්මේලන ස්වාධීනව කටයුතු කරන්න පුළුවන්. සමහර කරුණවලදී විතරයි ඒගොල්ලන්ගේ තියෙන රැස්වීමදී ඒගොල්ලන්ගේ උපදේශ අවවාද ගන්න යන්න පුළුවන්. නමුත් අපි හැමදේට මේගොල්ලන්ගේ පස්සේ යෑමට ඌමනාවක් අපි තුල නැහැ.
ඉතින් ඒ තමයි වර්තමාන පාපන්දු ඇත්ත කතාව. අපිත් එක්ක එකතුනේ රංජිත් රොද්‍රිගු මහත්මයා, හිටපු උපසභාපති වගේම සභාපති නිලියත් හොබවපු, ඒ වගේම තමයි තවත් අනතුරු රැසක් මේ පාපන්දු සම්මේලනයේ හොබවපු චරිතයක්. ඉතින් ඒ පාපන්දුට ආදරය කරන රංජිත් රොද්‍රිගු මහත්මයාගේ ඇත්ත කතාව තමයි අපි කතා කරේ. ඉතින් ඒකත් එක්කම අපි කියන්නේ කැමති ජනතාව වෙනුවෙන් ජනතාව ක්‍රීඩාලෝලි සියල්ලටම, කියන්නේ ශ්‍රී ලංකාවේ පාපන්දුට ආදරය කරන සියල්ලන්ටම මේ මොහුගේ මේ චෝදනා සහ මේ සියල්ල සමග එකතු වෙන්න පුළුවන්. මොකද ඔහු මේ හඬ නගන්නේ ශ්‍රී ලංකාවේ පාපන්දුව තවදුරටත් දියුණු කරන්නට. ඒ වෙනුවෙන් තවත් කැප වෙන ඉතින් රංජිත් රොද්‍රිගු මහත්මයා අවසාන වශයෙන් අහන්න දැන් ඡන්දයක් එනවා. ඉතින් මේ ඡන්දෙදී ඔබ විසින් සජෙස්ට් කරන කවුරු හරි උදාහරණයක් මේ කෙනා පත්ුණත් හොඳයි කියලා කවුරු හරි කැරක්ටර් එකක් ඉන්නවද මේ වෙලාවේ? නෑ, දැනට දැන් තියන්නේ දැන් හිටපු සභාපතිතුමා හනිසියාකාර කටයුතු කරේ නෑ කියන්නේ මම කියන්නේ. එයාට කිව්වා, උපදෙස් දුන්නා, අවවාද දුන්නා. අපේ මොකද මම විශේෂයෙන් කිව්වේ, මම එක්ස්පීරියන්ස් වෙන තනතුරු දරපු කෙනෙක් හැටියට මට නිශ්ශබ්ද වෙලා ඉන්න බෑ, අනිත් අය නිශ්ශබ්ද වෙලා ඉන්න පුළුවන්. මම ඒක නිසා තමයි වාට කියන්නේ හරි දේ කරන්න කියලා. ඉතින් ඔහුත් එක්ක තරඟ කරනවන විරුද්ධවාදියෙක් ඔහුට උදව් කරන්න සිද්ධ වෙයි. ඉතින් පාපන්දුවේ ඉදිරි අනාගතයේ කොයි විදිහටද ගත වෙන්නේ, කොයි විදියටද ඔබට දැක ගැනීමට හැකියාවක් වෙන්නේ නැවත ශ්‍රී ලංකා කණ්ඩායමට මාලදිවයිනට හොඳ තරගයක් දෙන්නට, ජාත්‍යන්තර කණ්ඩායම් සමග ඉතාමත් හොඳින් කටකර ක්‍රීඩා කරන්නට, එවැගේම තමයි කවදා හෝ දවසක සිහිනය සැබෑ කරගන්නට, අන්තර්ජාතික පාපන්දු ලෝක කුසලානයක් ක්‍රීඩා කරන්නට හැකියාව ලැබෙන්නට ශ්‍රී ලංකාව තුළ හොඳ ක්‍රීඩකින් සිටිනවා. මොවුන්ට පරිපාලනය සහ පුහුණු වීම තමයි ඉතාමත් හොඳින් අවශ්‍ය. මේ සියල්ල ලැබුණු දවසක, මේ සියල්ල පරිපූර්ණයෙන් සම්පූර්ණ වෙච්ච දවසකට අපේ ක්‍රීඩකයන්ට තාමත් හොඳ තැනකට යන්න හැකියාව ලැබෙයි කියලා අපි හිතනවා. මේ රංජිත් රොද්‍රිගු මහත්මයා ඇතුළු පිරිස හඬ නගන්නේ වෙනුවෙන් කියලා. ඉතින් එල්එන් ස්පෝර්ට්ස් අපි සමග රැඳී සිටින්න ඔබට දැනගැනීමට හැකියාව ලැබෙයි කවදා හෝ මේ සිහිනය මේ පාපන්දු සම්මේලනයේ විසින් ශ්‍රී ලංකා ජනතාවට ක්‍රීඩා ලෝලීන්ට ලබා දෙන දිනය.